අයිබෝන් කියලා පිළිගන්නවා යාළු සිළු දනම ස්මාර්ට් ටෙක් ෂෝ YouTube වීඩියෝ channel එකට. අද අපි කතා කරන්න හිතුවේ පොඩි Android tips එකක්. Android tips එකක් කියවර මේක ඔයාලගේ ස්මාර්ට් ෆෝන් එකෙන් කරන්න පුළුවන් tips එකක් තමයි කතා කරන්නේ. ඔයාගේ ෆෝන් එකෙන් මොබිටෙල් සිම් එකක් තියෙන යාළුවෙක්ට ඔයා මොබිටෙල් සිම් එකක් වාට තියෙනවා නම් ඒ තියෙන මොබිටෙල් තියෙන සිම් එක තියෙන තවත් යාළුවෙක්ට කොහොමද ඔයාගේ ෆෝන් එකේ ඉඳලා අනිත් ඔයා ෆෝන් එකේ ෆෝන් එකට අනිත් යාළුවාගේ මොබිටෙල් සිම් එකට පොඩි බැලන්ස් එකක් යවන්න කියලා රුපියල් 10ට වැඩි ඕනම බැලන්ස් එකක් ඔයාට යාළුවාට යවන්න පුළුවන් හදිසි වුණ අවස්ථාවකදී. හරි අපි කොහොමද කරන්න කියලා වීඩියෝ එකට යමු. අද මම පොඩි වීඩියෝ එකක් ගෙනාවේ ඔයාලගේ ටෙක්නිකලි දැනුම සහ ඔයාලගේ මේක සාමාන්‍ය ජීවිතයේදී ඔයාලට අවශ්‍ය වෙන විශේෂ දෙයක් කියලා මට තේරෙන නිසා තමයි මම මේකට පුගෙන පොඩි වීඩියෝ එකක් කරන්න හිතුවේ. ඊට කලින් මතක් කරන්න කැමතියි අපේ ස්මාර්ට් ටෙක් ෂෝ YouTube වීඩියෝ channel වල තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එක click කරන්න, අපි වීඩියෝ දාගමම ආට notification එක ලබා ගන්න පුළුවන්. ඒ වගේම අපේ smart tech show live page එක like කරන්න, follow කරන්න, අපේ group එකට add වෙන්න smart tech show group එකට add වුණාම ආට Facebook එකේ notification එක through ලබා ගන්න පුළුවන්. අපි දාන videos ඒ වගේම ආගේ දින ඕනම ගැටලුවක් කතා කරන්න පුළුවන්. අපේ වගේම technical e-money android videos ලබා ගන්න අවශ්‍ය නම් subscribe කරන්න. හරි අපි තම වීඩියෝ එක කොහොමද කරන්න කියලා බලමු. ඔබද අපි කතා කරන්නේ ඔයාගේ මොබිටෙල් එකේ තියෙන සල්ලි ඔයාගේ වෙනත් යාළුවෙක්ට කොහොමද ෂෙයා කරන්න කියලා. හරි, ඔයා ෆෝන් ඩයල් කරන ෆෝන් නම්බර්ස් ඩයල් කරන දැන් කන්ටැක්ට් වලට ගිහිල්ලා ගිහිල්ලා තරුවයි 400 ගහන්න ඕනේ 48 ගහලා අපව තරුව දාලා අදාළ කෙනාගේ නම්බර දානවා. දාලා අපව තරුව ගන්නවා. ඊට පස්සේ ඔයාට යවන්න ඕනේ බැලන්ස් එක දානවා. අඩුම පුළුවන් රුපියල් 10ක් වාට යවන්න පුළුවන්. මම 10 දාලා හැෂ් ලකුණු දානවා. දාලා මොබිටෙල් සිම් එක එන්ටර් කරනවා. ඔයාට පේනවා USD කෝඩ් රනින් කියලා පේනනවා. හරි, you have transferred 10s the number කියලා දාලා successfully your balance is 155.33 now and the expired is කියලා date එකක් දාලා තියෙනවා. මෙතනදී පෙන්නනවා පොඩි අවුලක් තියෙනවා. ඔයාලට තේරෙනවා මේකෙදි මේ යවපු බැලන්ස් එකට රුපියල් 4ක චාර්ජස් එකක් වෙනවා. වන් ටයිම් යනවා රුපියල් 10ක් යවන්නේ. වාටිය වැඩිපුර ගාණක් යවන්න කියලා වාට හදිසි කරගෙන ඉන්න මේ විදියට වාගේ යාළුවෙක්ට ඒ ඩේටා යවන්න පුළුවන්. හරි, අද අපි ගෙනාවු වීඩියෝ එක අවසානයි. අද ගෙනාවේ පොඩි ටෙක්නිකල් ට්‍රික්ස් එකක්, පොඩි ටෙක්නිකල් රහසක් ගෙනාවේ. වාට මේ මොබයිල් ඔයාගේ මොබිටෙල් සිම් එකේ හරහා වෙන යාළුවෙක්ට හදිසියකට සල්ලි කොහොමද යවන්නේ කියලා. හරි, අද අපි ගෙනාවු වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් යාළු වෙනේ අපේ ස්මාර්ට් ටෙක් ෂෝ YouTube වීඩියෝ channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකකින් ලබා ගන්න පුළුවන්. ඒ වගේම අපේ ස්මාර්ට් ටෙක් ෂෝ live page එක like කරන්න, follow කරන්න, අපේ group එකට add වෙන්න. ඒ වගේම technical e-money get low කතා කරන්න පුළුවන්. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් notification එකකින් ලබා ගන්න පුළුවන්. අපේ ඒ වගේම WhatsApp, Viber, Group වලට ඇඩ් වෙන්න අපි ලින්ක් දාලා තියෙනවා අපේ වීඩියෝ එකට. හරි, අද අපි ගෙනාපු වීඩියෝ අවසන්. අපි වෙනවා සරම් subscribe කරන්න කියලා මතක් කරනවා යාළුවන්නේ.